කියන්නේ බොරුනේ ඉතින් නේද? ඇත්තු හතර දෙනෙක් ඉන්නවා. නෑ නෑ. ඈ? මේකනේ ලොකු. පැටියකුත් ඉන්නවා. එහෙම නෙමෙයි. මේකනේ ලොකු. දැන් මේක ගන්නටම හිටියොත් ඉන්නේ නෑ මං හිතන්නේ. අර චූටි පැටියා බලන් දැන් බලාපන් ගණන් කරලා. ඉන්න තව පොඩි උනුත් ඉන්නවනේ. ඕන් ගණන් කරපළුවා. ඌ අර චූටි උන් කොහොමද ගණන් කරන්නේ? නෑ නෑ කන්ද දිහා තව එනවා. ඔය ලොකු උන් ගණන් කරපන්. උන් බලපන්. අපි ගණන් කරලා 3යි 5යි 8යි 10යි 13යි 15යි 16යි 17යි හොරෙන් කවුරු හරි ආවොත් නම් ඉවරයි ඈ. 18යි 19යි 19 20යි 21යි බැලුවා එක එක හරි ඇති. ආ ආ. හරි හොඳ බඩ්ඩක්. 21යි පැත්තේ. මේක තමයි ලොකු එක බං. 22යි 23යි ආ ඇත්තු තුනයි. 24යි 25යි 26යි 27යි ඇත්තු තුනයි. හරි එනවා. කොහොමද? ඒත් අර ලොකු උන් පහු වුණා පේනවනේ. 27 දෙනෙක් ඉන්නවා බං. ඈ 27ක් දින්න. 27ක් හිටියා මං චූටි උන් ඇරෙන්න ඇති ගණන් කරද්දි. 30ක් විතර.